කිවිසුම් යවන එක අසුබයි. හෙම්බිරිස්සාවක් එහෙම ඇවිත් නහය බර වුණාම කිවිසුම් යන එක හරිම සාමාන්‍ය දෙයක්. ඒක ඉතින් ඉබේ සිද්ධ වෙන දෙයක් නේ. ඒත් කිවිසුම් යන එක හරිම අසුබ දෙයක් විදිහට තමයි අපේ පෙරණ විශ්වාස කළේ. අවුරුදු දහස් ගානකට කලින් ඊජිප්තුව, ග්‍රීසිය, රෝමය වගේ රටවල් වල අය විශ්වාස කළා කවුරු හරි කිවිසුමක් යවුවොත් ඒ කිවිසුමේ වේගයට කිවිසුම යවන කෙනාගේ ආත්මයත් ශරීරයෙන් එළියට විසිරලා යන්න පුළුවන් කියලා. එහෙම වුණාම එළියේ ඉන්න නරක ආත්මයකට හෝ බලවේගයකට පුළුවන් වෙනවලු කිවිසුම නිසා ආත්මයක් නැති වෙගී ඒ ශරීරයට ඇතුල් වෙන්න. ඊට පස්සේ ඒ ශරීරය මෙහෙවන්නේ අර නරක ආත්මය විසින්ලු. ඉතින් මේ නරක ආත්මය ඒ ශරීරය හරහා කරන තරමක් කරන්නේ නපුරු, පව් එකතු වෙන වැඩ කියලා තමයි ඒ අය විශ්වාස කළේ. ඔයාටත් බොරුවට සර්ටිෆිකට් කෝස් කර කර වෙලාවයි සල්ලි නාස්ති කර කර ඉන්නේ නැතුව ප්‍රැක්ටිකල් පොරක් වෙන්න ඕනිද? අලුත් දේවල් තනියම ඉගෙන ගන්න ආසද? එහෙනම් දැම්ම යන්න e-learning.lk එකට. ඒකේ තියෙනවා සෑම වයස් මට්ටමකම විවිධාකාර කෝසස් බර ගාණක්. ගිහිල්ලා ඔයාට පුළුවන් කැමති කෝස් එකක් තෝරන් අදම පටන් ගන්න. ඔයාට අවශ්‍ය නම් ගුරුවරයෙක් විදිහට වැඩ කරන්නත් පුළුවන්. කරන දේට වටිනාකමක් දීලා ප්‍රායෝගිකව තනියම ඉගෙන ගන්න දැම්ම e-learning.lk එකට යන්න.